Hello guys, කොහොමද ඔය කට්ටියට? ඉතින් ඔන්න අපි වැඩක් පටන් ගත්තා. ඉතින් ඉස්සෙල්ලාම දැන් අද තමයි පළවෙනි ව්ලොග් එක ගහන්නේ. පළවෙනි ව්ලොග් එක ගහන දවසෙන් පේනව නෙමෙයි. සොබා තාමත් අපිට උපරිම සපෝට් එක දෙනවා. හොඳටම මිදුම් බාලා තියෙන්නේ. අද ඉතින් යාළුවෙකුත් එක්ක තමයි වැඩේ පටන් ගන්නෙ. අපි දෙන්න තමයි ඉස්සරහට දිගටම වීඩියෝස් කරන්නේ. තව කොහොමත් ව්ලොග්ස් අරන් එන්නම් ඔය කට්ටියට. ඉතින් ඔය කට්ටිය සෙට් වෙලා ඉන්න. මේ මම යාළුවා පෙන්නන්නම්. මෙයා තමයි ඉස්සරහට මම අපි දෙන්න තමයි එකතු වෙලා වැඩ ටික කරන්නේ. මේ ඔය කට්ටියට වැඩක් බලා ගන්න පුළුවන් ඉස්සරහට. ඔය කට්ටියත් ඉතින් අපිත් එක්ක සෙට් වෙලා සපෝට් එක දෙන්න. හරි දැන් අපි යන්න පටන් ගත්තා. ඔය කට්ටියට දැන් යනින් ගමන් මගදී වීඩියෝස් ටිකක් දාන ඒ ටිකත් ඔක්කොම දානවා. ඔක්කොම මේ අද මේ දවස් ඇතුළත දැන් අපි මේ කරන වැඩේ ඔක්කොම ඔය කට්ටියට අපි දානවා මේ වීඩියෝ එක ඇතුළට. දැන් අපි යන ගමන් ඉන්නේ. තව යනින් ගමන් ඔය කට්ටියට වෙන විස්තරේ කියනවා ඉතින් එහාට. ගයිස් ඔන්න අපි පාරක් දැම්මා. දැන් මෙතනින් පල්ලෙහාට යනවා. මෙතන ටිකක් දුර ගියාම තමයි ප්ලේස් එක තියෙන්නේ. එතකොට අපි යන්නේ අද මාළු අල්ලන්න. මාළු අල්ලලා එතන දැන් දාලා එනවා. යන ගමන් තමයි ඉන්නේ. අරන් එනවා. සීතලක් තියෙන මේකට මේ හොඳටම මිදුම් බහලා වැටෙනවා. අත බලමු අපි කොහොමද පාර. හරි ඉතින් ඔන්න අපි තැනට ඇවිල්ලා ඉන්නේ. අපි දෙන්න දැන් මේ පල්ලෙහාට යන ගමන් මෙතන ඉන්නවා පොඩි මාළු. ඉතින් මාළු අල්ලලා මෙතන පුච්චන්න කියලා බැලුවේ. හා දාලා තියෙන්නේ. අපි ආයෙත් නමක් ගැව්වා. බලමු කොහොමද කියලා. මාළු ඉතින් ගායිස් දැන් අපි ඇවිල්ලා පැය එකහමාරකටත් වැඩි තාම මාළුවෙක් නෑ අහු වුණේ නෑ. ආ පොඩි එකෙක් බං. පොඩි එකෙක් නේ. වැඩක් නෑ. වැඩක් නෑ පොඩි පැටියෙක් එල්ලලා තියෙන්නේ. ඉතින් ගායිස් මෙතන කියන්නේ මාළු ඇත්තේ නෑ, මාළු පොඩි මාළු තමයි ඉන්නේ. ඒක නිසා ඉතින් අපි දැන් වෙන ප්ලේස් එකකට යන්න කියලා බැලුවේ. දැන් හවස් වෙලා තියෙන්නේ අනික. එහෙම වුණොත් අපි මේ වීඩියෝ එකටම වෙන දවසක කියන්නේ එහෙම වුණොත් අපි හෙට හරි පායන දවසක ගිහිල්ලා එහෙම මේකටම මික්ස් කරලා අපි මේ වීඩියෝ එක අරන් එන්නම්. මෙතන ඇත්තටම පොඩි මාළු ඉන්නේ. ඒක හින්දා ඉතින් වැඩක් නෑ මෙතන ඇවිල්ලා ආපු එකේ අපරාධේ. මේ එහෙනම් අර විදිහට අපි වැඩේ කරනවා. එතකොට ඔය කට්ටිය ඉතින් අපිත් එක්ක දිගටම සෙට් වෙලා ඉන්න. දිගටම වීඩියෝස් අරන් එනවා ඉස්සරහට. හරි එහෙනම් ඊළඟ වීඩියෝ කෑල්ලෙන් සෙට් වෙමු. ඉතින් ගායිස් ඔන්න අපි ඇවිල්ලා ඉන්නේ තැනකට. ඉතින් අපේ පැත්තේ තියෙන පොඩි ප්ලේස් එකක්. පොඩි බලන්න කොහොමද කියලා ප්ලේස් එක. දැන් ආයෙත් මයි යාළුවෝ තමයි. යාළුවෝ නම් උඩහට යන ගමන් ඉන්නේ. තව උඩහට යන්න තියෙනවා මේකේ මේ දැනට මේ ටික උඩට යනින් ගමන් කට්ටිය ෂොට් ටිකක් ගේන්න. මේ දැන් උඩට යන්න හදන්නේ. යාළුවෝ නම් යනවා. යාළුවෝ යනවා. මම දැන් යන්න කියලා තමයි දැන්. යන්. මේ සෑහෙන ගල් තියෙන ලස්සන ප්ලේස් එකක්. වතුර පාරේ ඉතින් එනවා සැරට. නාන්න පුළුවන් සුපිරි ස්පොට් ටිකක් තියෙන මෙතන. මේ ටිකේම නාන්න පුළුවන්. මේ ටිකේ නම් බෑ ටිකක් සාමාන්‍ය අර අර හරිය වගේ හොඳට නාන්න පුළුවන් ප්ලේස් එක. යන් උඩහට. මේ යන්නේ දැන්. මේ ටිකෙන් යන්න ඕනේ ඉතින්. ආහ්. පේනවා සුපිරි. දාලා උඩ ඔතන. ආහ්. ඉතින් ගායිස් ඔයාලට පේනවා තියෙන පේනවා සුපිරි ප්ලේස් එක. තව තියෙනවා ඉතින් මේ පැත්තේ මේ වගේ තැන් මේ එකක් විතරයි. තාම යනවා ඉතින්. තාම අතනට යන්න බැරි වුණා. ආ? මේ මෙතනක් තියෙනවා ගායිස් මේ නාන් සුපිරි ස්පොට් එකක්. අපි දැන් මේ යන ගමන් ඉන්න උඩට. පල්ලෙහා ඉඳන් එන්න ඕනේ. තව පල්ලෙහාම ඉඳන් අපි ආයේ මේ උඩහට ඒ ටිකේ ගන්න බැරි වුණා අපිට වීඩියෝ ටික. මේ මේ ටික ඉතින් මේව තමයි ඉතින් ලුක් එක බලන්න කට්ටිය. ප්ලේස් එක. ගයිස් අපි ඔන්න අද ඇවිල්ලා ඉන්නේ. කොහොමද ඉතින් අතනට වගේ අතන අර අපි කලින් ගිය ප්ලේස් එකට වඩා හොඳයි මේ ප්ලේස් එක. කොහොමද ඉතින් කට්ටිය බැලු බැලමට පේනවා. ඉතින් අද අපි මාළුවෙක් බාබකියු දාන්න කියලා තමයි හදන්නේ. ඔව්වත් සැරයි හොඳටම. වතුර පාරක් දැන් පටන් වෙලා ඉතින් මේ වගේ ප්ලේස් එකක් කියලා හරි නිಷ್කලංකයි.. ඉස්සරහට ඉතින් දැන් අපි ඇවිල්ලා මාළු බාබිකියු දාන්නත් ඕනි. වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න ඉතින්. ඉතරයි. ඉතින් ගයිස් අපි ගොඩක් උඩහට යන්නේ නෑ. මේ ආයෙ වෙන දවසකවත් ඇවිල්ලා ඔය කට්ටියට ඉතින් මේ දැන් අපි තව ආතල් එකක් දානවා. එතකොට ඉතින් කට්ටියට බලා ගන්න පුළුවන්. මමත් ඉස්සරහට වීඩියෝස් ගොඩක් අරන් එනවා. ඒත් එක්ක රැඳිලා ඉන්න ඉතින් පේජ් එක ෆලෝ කරලා මම මේක YouTube channel එකේ දානවා. YouTube channel එක subscribe කරලා සෙට් වෙන්න. එනවනේ සද්දේ. තමයි යන්න අර අර බලන් ඉන්න. යාළුවෙක් එක්ක තමයි ආවේ. කවුවත් තියෙන්නේ ඇස් දෙකට වදිද්දි ඇස් දිවෙනවා. දැන් ඉතින් අපි ඉතින් මාළුවා බාබකියු දාන්න යන්න හදන්නේ. රැඳිලා ඉන්නේ ඉතින්. අරගෙන ඉතින් වැස්ස දවස්වල ඉතින් කොහොමත් මේකේ අර අයින් වලින් ෆුල් වතුර ගිහින් තියෙනවා. මේ සෑහෙන වතුර පාරක් යනවා වැස්ස දවස්වල. මේ දවස් මේ පායන හින්දා මේ වතුර අඩු වෙලා තියෙන. නැත්තම් ඊට වඩා වතුර කොහොමත් කියන්නේ මේ ගල් එහෙම වැහෙනවා යන වතුර පාරට. ඒ තරම් සැර වතුර පාරක් යන්නේ මේ දවස් ටික ඉතින් අර වැස්සත් අඩු වෙන ඒකින්ද මේ විදිහට තමයි තියෙන්නේ. ඒ සාමාන්‍ය සැර වතුර පාරක් යනවා මේ මැද හරියකට වැටුණොත් ඉතින් සැරටම ගහගෙන යනවා. මෙතන පල්ලෙහා තියෙනවා මේ සාමාන්‍ය දිය ඇල්ලක් වැටෙනවා පල්ලෙහාට. මෙතන පල්ලෙහා තියෙනවා. යනින් ගමන් යමු එතන කට්ටිය මම පෙන්නන්නම්. ඒ ටික තමයි ඉතින් දැනට දැන් යාළුවා අතන වැඩේ කරන ගමන් ඉන්නේ. මං දැන් යනවා ඉතින් සපෝට් එකක් දෙන්න යාළුවාට. ඔන්න ඉතින් ගිනි මැලේ නම් අටව ගත්තා. ඊළඟට ඉතින් මාළුවාගේ වැඩේ තමයි තියෙන්නේ. මේ ටික බත් වෙලා ඉවර වුණාට පස්සේ. ඔව්. හුලම් පාරක් සැර වැඩි ඉතින් ගිනි මැලේ මේ අපි කලකට මුවා කරලා ගහගත්ත එක. ආ ඔව් වෙන ගේමක් දීලා පත්තු කරගත්තෙත් අනිත් එක. දැන් නම් ඉතින් සාර්ථකව ඇවිලෙනවා. ඉතින් ගයිස් අපි මාළුවා සුද්ධ කරගත්තා. ඉතින් පිහියක් අරන් යන්න අමතක වුණා. ඊට පස්සේ ඒකින්ද මාළුවා අතින් සුද්ධ කරගත්තා. මාළුවාගේ ඔළුව කඩලා අයින් කරන්න යනවා හදන්නේ. කරා. දැන් ඉතින් ඊළඟට පුච්චන්න තමයි තියෙන්නේ. ගිනි ගොඩක් ඉතින් ඇවිලෙනවා. ඉතින් අර මාළුවාට අවශ්‍ය දේවල් ටික ඉතින් දාලා දැන් ඉතින් හා ඔව් මිරිස් ටික ගාන්නත් ඕනේ මාළුවාගේ. මේ ටික හදාගන්නත් ඕනේ. එක එක වැඩේ කරමු. අපි ඉතින් ඕන මිරිස් ගා ගන්න හදන්නේ මාළුවාගේ. දැන් ගා ගන්න ගමන් දැන් ඒ ටිකත් මිරිකලා. ඇත්තටම අද පීයක් අමතක වුණා ඒකයි උනේ අද දැන්. හරි ඉතින් අපි මාළුවා ඉදියම් පොළේ ඔටා ගන්න හදන්නේ. ඔයාලත් එන්න ඉතින් වීඩියෝ එක හරහා දාලා ගන්න. ඉදියම් කොළ නම් ගන්න පුළුවන් ඔය සැරොන් වලින් එහෙම නේ. ඔව් ඔව්. ඔය සැලූන් එක තියෙනවනේ. සැලූන් එක තියෙන හින්දා ඉදියම් කොළයක් ඉතින් අරන් ආවා කි. මාළුවා ඔතාගෙන නම් ඉවරයි. දැන් ඉතින් තියෙන්නේ පිච්ච ගන්න තමයි. ගිනි ගොඩ නිවිලා. ඔව් දරු ටිකක් හොයා ගන්නත් ඕනේ. තමයි ඉතින් දැන් ඉතින් මං දැන් දර හොයන්න යනවා. යාළුවා වැඩේ කරනකම්. ඉතින් දර වඩාගෙන යන්න තමයි තියෙන්නේ. ඉතින් ගායිස් ඔන්න අපි ආයෙත් පත්තු කරගත්තා. විච්චා පත්තු කරන්න හරි අමාරුයි. මොකද මෙතන හුලම් පාර සැර වැඩි. මේ දැන් ඉතින් පිච්චෙන ගමන් තියෙන මාළුවා. අපි ඉතින් පත්තු කරගත්තා. පේනවා නේද? කොහොමද? ඉර පායලා තියෙන ඉතින් කර වෙලාම යන්න. අවශ්‍ය වෙලාවට තියෙනවා ඉතින් ආතල් එකක් දාන එක හොඳයි. ඔයගොල්ලෝගේ පැත්තේ ඉතින් මෙහෙම තියෙනවා නම් මගේ ආතල් එකක් ගන්න ඉතින්. කොල්ලෝනේ. ගොඩක් කට්ටිය ඉතින් මං හිතන්නේ ගොඩක් අය කොල්ලෝ තමයි මේ බලන්නේ. ඔක්කොම සපෝට් එකක් දෙන්න ඉතින් අපිට සබ්ස්ක්‍රයිබ් කරලා ඒකත් බලන්න.. පුළුවන් තරම් ෂෙයා කරන්න ඉතින් ෂෙයා කරලා සපෝට් එකක් දෙන්න අපිට. ගයිස් ඉතින් දැන් නම් හොඳට බැඳිලා ඇති කියලා හිතෙනවා. ඔව්. රස්නේ නේ. නේ. දැන් ඔතන ගල උඩට ගමුනේ. ටේප් එකේ ගන්න ඕනේ මේ. ඔව්. අඳු කෑල්ලක් මේක තියෙනවද දන්නේ? කොහෙටද බං ගන්නේ? අතන ගල උඩට ගමු. ඉතින් රස්නේ ටිකක් තියෙනවා. ඒ නිසා ටික මෙතන යන්න. ඔය අපිත් දන්නේ නෑ. ඔව්. කියන්න බෑ මේ අයිස් එක තිබ්බනේ. ඒයි කේස් එක. තමයි ඉතින් හරි පීයක් අමතක වුණා. ඒකයි ඉතින් මේ ආ අවුලක් නෑ. හඹා ගන්න ඉතින් තැම්බිලා තියෙන්නේ. එහෙනම් ඉතින් ගයිස් කන්න තමා තියෙන්නේ. කන්න තමා තියෙන්නේ. එතන ඔයාලා කෑල්ලක් කන්න. ඇයි කෑවනේ? කෑවනේ. නෑ නෑ ඉතින් කන්න තමා තියෙන්නේ. කන්න තමා තියෙන්නේ ඉතින්. කාලා බලන්න. කොහොමද තත්ත්වය? අවුල නෑ නේ පිටි. හිතුවට වැඩිය නියමට තියෙනවා. හිතුවට හොඳයි. මේ මිරිකලා තමයි කන්න වෙන්නේ ඉතින් අපිට. සෝස් පැකට් එකක්වත් අරන් එන්න අමතක වුණා. අපි මේ හදිස්සියේ මාව වහි කියලා ෂුවර් නෑ ඉතින් මේ දවස් ටිකේ කාලා බුනේ. මේ එදා එක වගේ නෙවෙයි මේක පොඩ්ඩක් දුර වැඩි අපි. ඔව් ඒකයි. එදා වගේ නෙවෙයි අද සෑහෙන දුරක් ඇවිල්ලා ඉන්නේ. ඉතින් කාලා ඉවරලා ඉතුරු වීඩියෝ කෑල්ල අරන් එන්න. ඔය ටික කෑවනේ නේ. එදා. හිතුවට වඩා හොඳයි ගායිස් ඉතින්. හදිස්සියට තමයි ඉතින් අපි ආවේ නැත්තම් මේ අමතක කරලා එන්න PVM ඔක්කොම අමතක කරලා ආවේ. ඉස්සරහට ඉතින් කොහොමත් දිගටම අපි දැන් ව්ලොග් අරන් එනවා. තව යාළුවෝ සෙට් වෙන්නත් ඉඩ තියෙනවා ඉතින් එහෙම යනකොට අපිට. ඉතින් අදට අපි මේ හරින් වීඩියෝ එක නවත්තන්න. ඔය කට්ටිය ඉතින් පේජ් එකත් ෆලෝ කරලා YouTube channel එක subscribe කරලා ලයික් කරලා ෂෙයා කරලා තියාගන්න. මේ පුළුවන් තරම් ෂෙයා කරන්න. ඉතින් අපි සපෝට් එකක් දෙන්න. දෙන්න අපිට. ඔව් අපි මේ අපි ඉතින් අර යන එන තැන් හැමදේම ඉතින් මේ වගේ ආතල් වැඩක් කරනවා නේද? ඔය කට්ටියත් එක්ක බෙදා ගන්නවා. ඉතින් මේ channel එක subscribe කරලා පේජ් එක ෆලෝ කරලා තියාගන්න. ඉතින් අද අපි ගිහින් එන්න. දැන් යනවා. බයි.